මෙන්න මේ වගේ තියෙන ඉමේජ් එක කොහොමද මෙන්න මේ වගේ ඉමේජ් එකක් බවට පත් කරන්නේ කියලා අද වීඩියෝ එකක් බලමු සුටුස් දාලා. ඒ කියන්නේ ඔයාගේම ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා ඔයාලට මෙන්න මේ වගේ සිනමැටික් ලුක් එකක් තියෙන සුපිරි ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් මම මේ දෙන ප්‍රොම්ප්ට් එක භාවිතා කරලා. මේක කරන්න ඔයාලට ඕනේ ChatGPT එකයි මං දෙන ප්‍රොම්ප්ට් එකයි විතරයි. වෙන කිසිම විශේෂ දෙයක් මේකට අවශ්‍ය නෑ. ඒක හින්දා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මං ප්‍රොම්ප්ට් එක දෙනවා. ප්‍රොම්ප්ට් එක දෙන්නේ Google Drive link එක Drive link එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒත් එක්කම කියන්න ඕනේ ඒකේ තියෙන්නේ zip file එක. zip file එකේ පාස්වර්ඩ් එක මං මේ වීඩියෝ එක අතරතුර වීඩියෝ එකේ කොනකින් ඇපියර් කරනවා. අන්න ඒ වීඩියෝ එක අතරතුර එන පාස්වර්ඩ් එක දාලා PW කියලා දාලා අනේ පාස්වර්ඩ් එක දීලා ඔයාලට zip file එක ඕපන් කරගෙන ඒක ඇතුලේ තියෙන නෝට් පෑඩ් එකක්. අන්නේ නෝට් පෑඩ් එක ඇතුලේ තියෙන ප්‍රොම්ප්ට් එක කොපි කරලා මෙන්න මෙතෙන්ට දෙන්න විතරයි තියෙන්නේ, කිසිම ප්‍රශ්නයක් නෑ. එතකොට හරි එහෙනම් අපි වැඩි කතා නැතුව කොහොමද බලමු මෙන්න මේ වගේ ඉමේජ් එකක් ජෙනරේට් කරන්න කියලා. ඊට කලින් කියන්න ඕන චැනල් එකට අලුත් කෙනෙක් නම් ඔයා මෙන්න මේ මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා යන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාට මං වටින වීඩියෝස් ගොඩක් මේ වෙනකොට දීලා තියෙනවා e-money ගැන. E-money විතරක් නෙමෙයි ඔයාලගේ ජීවිතේටත් වටිනා කියන වීඩියෝස් ගොඩක් මං මෙන්න මේ මගේ channel එකේ දීලා තියෙනවා. එහෙනම් බලමු නැති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝස් ටිකක් බලන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. channel එක subscribe කරලා bell icon එක click කරලා යන්න අමතක කරන්න එපා. හරි මෙන්න මෙහෙමයි වැඩේ වෙන්නේ. මොන මං දැන් ටිප් ටික කියන්න යන්නේ. ඉස්සෙල්ලාම ඔයා යන්න ඕනේ ChatGPT එකට ගිහිල්ලා ඔයා new chat එකක් ඕපන් කරගන්න. ChatGPT එකට යන්න ඉතින් මං ආය අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. ඔයාට ෆෝන් එකෙන් වුණත් මේක කරන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නේ නැතුව ප්‍රොම්ප්ට් එක විතරයි ඔයාට අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් වගේ ඉමේජ් එක සිලෙක්ට් කරලා දෙන්න මෙයාට. මෙන්න මේ විදිහට ඔයාගේ ඉමේජ් එක මෙතනින් අප්ලෝඩ් කරලා දීලා ඔයාට තියෙන්නේ මෙතනින් ඔයාගේ ප්‍රොම්ප්ට් එක පේස්ට් කරගන්න. ඔයාට මෙන්න මේ ප්‍රොම්ප්ට් එක ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම අර කියපු විදිහට වීඩියෝ එකේ අපින පාස්වර්ඩ් එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් නෝට්පෑඩ් එක ඕපන් කරගන්න Google Drive link එකට ගිහිල්ලා. හරි ඊට පස්සේ කරන්න දෙයක් නෑ, රොකට් සයන්ස් මොකුත් නෑ. මෙන්න මෙතනින් එන්ටර් බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාගේ ඉමේජ් එකට අදාළව ඔයාගේම ඉමේජ් එක මෙයා ජෙනරේට් කරලා දෙයි. අපි ඔහොම චුට්ටක් බලාගෙන ඉමු. ඒත් එක්කම කියන්න ඕනේ ඔයාට මේ වගේ සුපිරි ප්‍රොම්ප්ට් ටිකක් මං ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව තවත් ඔන්ලයින් සල්ලි හොයන ක්‍රම ගැන මං ඔයාලට ඉස්සරහටත් වීඩියෝත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා යන්න අමතක කරන්න එපා. මේ වගේම සුපිරි වීඩියෝ ගොඩක් මං ඉස්සරහට ආය අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේකට අපිට පොඩි කාලයක් ගත වෙනවා. අපි බලාගෙන ඉමු. මෙන්න මේ වගේ ඔයාටත් ඔයාගේ ඉමේජ් එක භාවිතා කරලා මේ වගේ ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව. හරි. මේ තියෙන්නේ මං ජෙනරේට් කරපු තවත් ඉමේජ් එකක් ඒ ප්‍රොම්ප්ට් එකම පාවිච්චි කරලා. මේ තියෙන්නේ මගේ කොණ්ඩේ අවුල් වුණ ෆොටෝ එකක් තිබ්බා. ඒක පාවිච්චි කරලා මං හදාගත්ත ඉමේජ් එක. ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ ඔයාලගේම ඉමේජ් එක ජෙනරේට් කරගන්න ChatGPT එකට කියලා කිසිම අවුලක් නැතුව. එහෙනම් ඔයාලත් මේක පොඩ්ඩක් try කරලා බලන්න. තවත් ඉස්සරහට සුපිරි ප්‍රොම්ප්ට් එකක් මං ඔයාලට අරන් එන්නම්. අමුතු මමුතු වැඩත් එක්ක AI එක්ක කොහොමද අපි ඉස්සරහට යන්නේ කියන කතාවත් එක්ක අපි ඉස්සරහට මේ වීඩියෝ සීරීස් එක අරගෙන යමු. ඒත් එක්කම AI භාවිතා කරලා කොහොමද අපි සල්ලි උපයන්නේ, මුදල් උපයන්නේ කියලාත් අපි කතා කරමු. හරි, එහෙනම් අදට වීඩියෝ එක ඉවර කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා යන්න අමතක කරන්න එපා. එහෙනම් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට.